ඔන්න එහෙනම් අද මම ඔයාලට කියන්න යන්නේ අපිට ශ්‍රී ලංකාවේදී මේ වෙද්දි මිලදී ගන්න පුළුවන් Samsung ලගේ A12 ෆෝන් එක ගැන. අපි බලමු මේ ෆෝන් එක අන්බොක්ස් කරලා මේ ෆෝන් එක කොයි වගේද, ඔයාලා ගෙවන මුදලට මේ ෆෝන් එක වටිනවද, ඔයාලා බලාපොරොත්තු වෙන දේවල් මේ ෆෝන් එකෙන් ලැබෙනවද, මේ සියලු දේම අද වීඩියෝ එකෙන් අපි කතා කරමු. එහෙනම් යම් වීඩියෝ එකට මේ තමයි saibare YouTube channel එක. එහෙනම් අපි මුලින්ම මේ ෆෝන් එක අන්බොක්ස් කරගෙන බලමු මේ ෆෝන් එකේ මොනවද තියෙන්නේ, මේ ෆෝන් එකත් එක්ක මොනවද ලැබෙන්නේ, මේ ෆෝන් එක මොන වගේද කියලා. ඔන්න එහෙනම් මම මේ ෆෝන් එක මේ විදිහට ඉක්මනට අන්බොක්ස් කරගන්නවා. හරි, බොක්ස් එක ඕපන් කරගත්තාම මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. මේ බොක්ස් එකේ මේ ඩිවයිස් එකට අමතරව මොනවද ලැබෙන්නේ කියලා අපි බලමු. මේකට දීලා තියෙන charger එක 15 watt fast charger එකක් සහ USB type C cable එකක් තියෙනවා. ඒ වගේම අන්තිමටම බලා ගන්න පුළුවන් SIM ejecting tool එක. හරි, ඔන්න ඉතින් අපි දැන් දැනගත්තනේ මේ බොක්ස් එකත් එක්ක අපිට මොනවද තව හම්බෙන්නේ, මේ බොක්ස් එකේ තියෙන දේවල් මොනවද කියලා. එහෙනම් අපි දැන් බලමු මේ ඩිවයිස් එක කොයි වගේද කියලා. ඉතින් මේ ෆෝන් එකේ බැක් එක සහ ෆ්‍රේම් එක දෙකම හදලා තියෙන්නේ ප්ලාස්ටික් වලින්. ඒ කියන්නේ මේක ප්ලාස්ටික් බිල්ඩ් එකක්. ඒ වගේම අපිට මේකේ මෙන්න මේ විදිහේ ඩිසයින් එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම ඔයා මේ ෆෝන් එක මිලදී ගන්නවා නම් මෙන්න මේ කලර්ස් වලින් කැමති කලර් එකක් තෝරගන්නත් පුළුවන්. ඉතින් මේකේ මැට් ෆිනිෂ් එකක් තියෙන හින්දා ඔයාට පුළුවන් මේක බැක් කවර් එකක් දාන්න නැතුව පාවිච්චි කරන්න. මොකද ඔයාගේ අතේ තියෙන ෆින්ගර්ප්‍රින්ට් එහෙම මේ ෆෝන් එකේ හිටින් නැතුව ඔයාට පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ ෆෝන් එකේ ඩිසයින් එක ගැන නම් කියන්න තරම් ලොකු වරදක් දකින්නේ නැහැ. ඒ වගේම මේ ෆෝන් එක ග්‍රෑම් 205ක් බරයි. කොහොම වුණත් මේ ෆෝන් එකේ බර ගැන නම් ගොඩක් හිතන්න දෙයක් නැහැ. ඒ වගේම කියන්න ඕනේ මේ ෆෝන් එකට 5G සපෝට් කරන්නේ නැහැ. ඒ කියන්නේ මේ ෆෝන් එක 4G ෆෝන් එකක්. ඊළඟට මෙන්න මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් මේ ස්මාර්ට් ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ අඟල් 6.5ක IPS LCD ඩිස්ප්ලේ එකක්. ඒ වගේම මේක Infinity V කියන ඩිස්ප්ලේ එකක්. ඉතින් ගොඩ දෙනෙක් කියනවා මේ ෆෝන් එකට මේ IPS LCD පැනල් එකක් නැතුව Super AMOLED ඩිස්ප්ලේ එකක් දුන්නා නම් ගොඩක් හොඳයි කියලා. ඉතින් ඒක ගොඩක්ම හොඳ දෙයක්. එහෙම Super AMOLED ඩිස්ප්ලේ එකක් දුන්නා නම් මේක ගොඩක් හොඳ, ගොඩක් වටින දෙයක්. කොහොම වුණත් එහෙම Super AMOLED ඩිස්ප්ලේ එකක් දුන්නා නම් මේ ෆෝන් එකේ වටිනාකම මීට වැඩිය වෙනස් වෙන්න තිබ්බා. ඒ කියන්නේ මේ ෆෝන් එකේ මිල මීට වැඩිය වැඩි වෙන්නත් තිබ්බා. කොහොම වුණත් ඉතින් Super AMOLED ඩිස්ප්ලේ එකක තියෙන එක්ස්පීරියන්ස් එක මේ ෆෝන් එකට දීලා තියෙන ඩිස්ප්ලේ එකෙන් නම් ගන්න බෑ. මේකේ රෙසලූෂන් ගැන කතා කරද්දි මේකට තියෙන්නේ 720x1600ක HD+ රෙසලූෂන් එකක්. ඒත් එක්කම 270ක PPI density එකක්. ඒ වගේම 82.1ක screen to body ratio එකකුත් තමයි මේ ෆෝන් එකේදී ඔයාට බලා ගන්න හම්බෙන්නේ. එහෙනම් අපි ඊළඟට බලමු මේකේ මේ කැමරා සෙටප් එක ගැන. මේකේ කැමරා ගැන කතා කරද්දී මේන් කැමරා එක විදියට හම්බෙන්නේ quad core කැමරා සෙටප් එකක්. 48 megapixel f2.2 wide කැමරා එක, 5 megapixel f2.2 ultra wide කැමරා එක, 2 megapixel f2.4 macro කැමරා එක, ඒ වගේම 2 megapixel f2.4 depth කැමරා එක කියන කැමරාස් 4 තමයි මේ විදිහට ලැබෙන්නේ. ඒ වගේම LED flash light එක, panorama, HDR වගේ features එමත් ලැබෙනවා. කොහොම වුණත් ඔයා මේකෙන් වීඩියෝ රෙකෝඩ් කරනවා නම් 1080p 30 fps දක්වා විතරයි වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේකේ සෙල්ෆි කැමරා එක විදිහට දීලා තියෙන්නේ 8 megapixel f2.2 කැමරා එකක්. ඉතින් මේ සෙල්ෆි කැමරා එක යූස් කරලත් ඔයාට වීඩියෝ රෙකෝඩ් කරනවා නම් 1080p 30 fps දක්වා වීඩියෝ රෙකෝඩ් කරගන්න පුළුවන්. හරි, අපි දැන් කතා කරා මේ ෆෝන් එකේ ඩිසයින් එක, ඒ වගේම මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක සහ මේ ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන. ඊළඟට මේ ෆෝන් එකේ ප්ලැට්ෆෝම් එක ගැන බලමු. මේකේ OS එක විදිහට බලා ගන්න හම්බෙන්නේ Android 10 එක. ඒ වගේම chipset එක ගැන කතා කරොත් MediaTek Helio P35 කියන chipset එක දීලා තියෙනවා. ඒ වගේම මේක octa-core CPU එකක්. ඉතින් මේකේ GPU එක ගැන කතා කරනවා නම් PowerVR GE8320 කියන GPU එක තමයි හම්බෙන්නේ. ඔයා මේ A12 ෆෝන් එක මිලදී ගන්නවා නම් ඔයාට මේ ෆෝන් එක versions කීපයකින්ම මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා.
ඉතින් මේකෙදී බැටරි එක විදිහට හම්බෙන්නේ මිලි ඇම්පියර් 5000ක බැටරි එකක්. මේකට දීලා තියෙන 15 වෝට් ෆාස්ට් චාර්ජර් එක පාවිච්චි කරලා මේ ෆෝන් එක සාමාන්‍යයෙන් 100ට 100ක් දක්වා charge කරන්න පැය 2ක් විතර යනවා. ඒ වගේම USB type C port එකක් තමයි මේකට තියෙන්නේ. මේකෙදී fingerprint එක use කරලා ෆෝන් එක unlock කරගන්න පුළුවන්. power switch එකෙම තමයි fingerprint sensor එකක් තියෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳ නම් යාළුවන්ටත් බලන්න share කරන්න. ඒ වගේම channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම කියන්න ඕන ඔයාලගේ අදහස් පහලින් comment කරන්න. හමුවෙමු නැවතත් මෙවැනි වීඩියෝකින් ඔයාලට සුබ දවසක්.